අපි දැන් පට්ටිපොළ දුම්රිය ස්ථානයේ ඉඳලා ලංකාවේ දුම්රිය මාර්ගයේ තියෙන උසම ස්ථානයේ කියන්නේ පට්ටිපොළයි ඉදල්ගස්සින්න අතරතුර තමයි මේ ස්ථානේ තියෙන්නේ. අපි එතෙන්ට මේ යන ගමන් රේල් පාර දිගේ. ඉතින් එතෙන්ට ගිහිල්ලා ඕගොල්ලන්ට තවත් විස්තර අරන් එන්න තමයි අපේ මේ සූදානම. මාත් එක්ක ඉන්න හේමන්ත දීපාල් ඉස්සරහ යනවා. මේ වගේ කියන්නේ සාමාන්‍යයෙන් සංචාරයක් ආවම රේල්වේ හයික් එකකුත් පොඩි අමුතුම ආස්වාදයක් තියෙන අවස්ථාවක් බවට පත් වෙනවා ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් ඒ ආස්වාදය ඔයගොල්ලන්ටත් ලබා ගන්න ඔයගොල්ලන්ට මඟ පෙන්වීමක් කරන්න තමයි අපි මේ රේල් පාර දිගේ යන්නේ. පට්ටිපොළ දුම්රිය ස්ථානයේ ඉඳලා මීටර 600ක් වගේ දුරක් යන්න ඕනේ එම පුවරුව හම්බෙන තැනට.